සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම මගේ YouTube channel එකට. අද මම ඔයගලන්ට කියන්නේ Intel i3 3rd generation PC build එකක් කරන විදිහ. හරි අපි වැඩි කතා නොකර යමු වීඩියෝ එකට. අපි මුලින්ම තෝරගන්න ඕනේ මේකට motherboard එකක්. අතර මම තෝරගන්නවා H61 3rd generation motherboard එක. මේක අපිට රුපියල් 6500ක් වගේ මුදලකට ගන්න පුළුවන් buy Korea කියන shop එකෙන් 3 month warranty එක ඔයගලන්ට මේක රුපියල් 6500ක් වගේ මුදලකට ගන්න පුළුවන්. හරි මේක තමයි අපි තෝරගන්න motherboard එක. අපි කැල් එකත් ඕපන් කරගමු. මේක රුපියල් 6500ක් වගේ මුදලකට අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. හරි අපි ඊළඟට යන් අපි processor එක තෝරගන්න. මම කිව්වා ඔයගලන්ට අපි හදන්නේ i3 3rd generation එකේ PC build එකක් කියලා. හරි අපි processor එක විදිහට තෝරගන්නේ i3 3220 processor එක 3rd generation එකේ processor එකක් මේක. ඇත්තටම මේක හොඳ ස්පීඩ් තියෙන processor එකක් කිව්වොත් නිවැරදි. මේකට 3 month warranty හම්බ වෙනවා. මේක රුපියල් 6800ක් වගේ මුදලකට අපිට ගන්න පුළුවන් buy Korea කියන shop එකෙන්. හරි අපිට processor එක සහ motherboard එකට රුපියල් 11300ක් වගේ මුදලක් ගිහිල්ලා තියෙනවා. ඊළඟට අපි තෝරගන්න යන්නේ RAM එකක්. අපි මේකට තෝරගන්නේ 4GB RAM එකක් DDR3 DDR3 4GB RAM එකක් අපිට රුපියල් 2900ක් වගේ මුදලකට ගන්න පුළුවන් කියලා ඔයගලන්ට පේනවා. මේක 3 month warranty එක අපිට ගන්න පුළුවන් රුපියල් 2900ක් වගේ මුදලකට තමයි අපිට මේක ගන්න පුළුවන්. ඇත්තටම 4GB RAM එකක් කියන්නේ ඔයගලන්ට ගොඩක් වැඩ කරගන්න පුළුවන්. අපි මේකට රුපියල් 2900ක් වගේ මුදලකට තමයි ගන්නෙ. දැන් පේනවා ඇති රුපියල් 14200ක් ගිහිල්ලා තියෙනවා අපිට. ඊළඟට අපිට ගන්න ඉතුරු වෙලා තියෙන්නේ hard drive එකක්. අපි low budget build එකක් කරන්නේ මේකට 500GB hard එකක් එහෙම නැත්නම් 500GB hard. ඇත්තටම මේ 500GB hard එක ඔයගලන්ට හොඳටම ප්‍රමාණවත් වෙනවා ඔයගලගේ වැඩවලට. මේක රුපියල් 2900ක් වගේ මුදලකට අපිට ගන්න පුළුවන් 3 month warranty එක. හරි අපි එනම් මේක තෝරගමු. හරි ඊළඟට අපිට ඔයගලන් කම්පියුටරේ වැදගත්ම දේ තමයි තෝරගන්න තියෙන්නේ. ඔයගොල්ලෝ ගොඩක්ම මග අරින්නේ power supply එක පොඩි එකක් දාලා. හරි අපි තෝරගන්නේ gaming power supply එකක්. ඇත්තටම මේ power supply එක තෝරගන්න හේතුව තමයි ඕගොල්ලන්ගේ කම්පියුටරේ පැවැත්ම රඳා පවතින මේ power supply එක මත කිව්වොත් නිවැරදි. හරි ඉතින් මේ gaming power supply එකත් අපිට රුපියල් 1900ක් වගේ මුදලකට තෝරගන්න පුළුවන්. අපි මේ power supply එක තෝරගමු. හරි ඉතින් අපිට තවදුරටත් ඉතුරු වෙලා තියෙන්නේ කේසින් එකක් ගන්න එක විතරයි. මම කේසින් එකක් තෝරගන්නේ මට කේසින් එකක් ඇත්තටම ගොඩ හොයාගන්න බැරි වුණා. ඒ නිසා මට එක කේසින් එකක් අමාරුවෙන් හොයාගත්තා. ඉතින් මේක Ryzen Max E 105 RGB micro ATX කේසින් එකක්. ඇත්තට මේක හොඳයි.
ලස්සනයි. මේක ගේමින් කේසින් එකක් කියන්න එළියෙන් බැලුවම ගේමින් කේසින් එකක්, ඇතුලෙන් බැලුවම සාමාන්‍ය නෝමල් වගේ. ඇත්තට මේ කේසින් එක අපිට ගොඩක් හොඳයි. මේක දරාසකින් තමයි මම තෝරගත්තේ. මේක රුපියල් 5500ක් වගේ මුදලකට අපිට තෝරගන්න පුළුවන්. මේ කාලේ හැටියට ඇත්තරම කිව්වොත් මේ ගානකට කේසින් එකක් හොඳයි. රුපියල් 5500ක්. හරි, ඉතින් අපිට තෝරගන්න වෙන්නේ මේ කේසින් එක. ඕගොල්ලන්ගේ කැමති කේසින් එක ඉතින් ඕගොල්ලෝ තෝරගන්න. මම මේ කේසින් එක තෝරගන්නවා. ඉතින් මේ කේසින් එක ගොඩක් හොඳයි. ඇත්තටම මම මෙතෙන්ට රුපියල් 34900ක් යොදාගෙන තියෙනවා කියලා ඕගොල්ලන්ට පේනවා. ඇත්තටම අපිට ගියේ රුපියල් 27400ක් වගේ මුදලක්. ඉතින් මම VJ කාඩ් එකක් ගැහුවේ නෑ මේකට ඇත්තටම. මොකද අපි මේක රුපියල් 28000ට අඩුවෙන් හදන හින්දා ඉතින් අපිට VJ කාඩ් එකක් ගැහුවොත් මේ වගේ මුදලක් ඇත්තටම වැය වෙනවා. ඉතින් ඔයගොල්ලෝ අතේ තියෙන මුදලට හොඳම එකක් හදාගන්න ඕනේ කියලා හිතන හින්දා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. අපිට VJ කාඩ් එකක් තෝරගන්නව නම් 1GB කාඩ් එකක් වගේ තමයි ලෝ බජට් වගේ හදනවා නම් තෝරගන්න පුළුවන්. අපි VJ කාඩ් එකකුත් තෝරගන්නවා නම් මේ වගේ මුදලක් අපිට යනවා. 3rd generation PC එකක් සාමාන්‍යයෙන් අපි හදපු හින්දා. ඉතින් ඇත්තටම VJ කාඩ් එකක් අවශ්‍ය වැඩිපුරම ගේම් ගහන්න. ඔයගොල්ලෝ ගේම් ගහන කෙනෙක් නම් VJ කාඩ් එකක් අවශ්‍ය වෙනවා බොහෝ දුරට. ඉතින් මම මේක ගේමින් වලට කරපු බිල්ඩ් එකක් නෙවෙයි හින්දා මම මේකට VJ කාඩ් එකක් යොදාගත්තේ නෑ. ඇත්තටම VJ කාඩ් එකක් අපිට මේ තියෙන්නේ මම යොදාගන්න කියන VJ කාඩ් එක. ඇත්තටම මේ බිල්ඩ් එකට අපිට මේ VJ කාඩ් එක ප්‍රමාණවත් වෙනවා. මේක GTX 550 Ti 1GB VJ කාඩ් එකක්. මේක රුපියල් 7500ක් වගේ මුදලක් වෙනවා. ඇත්තටම මීට අඩුවෙන් මට හොයාගන්න බැරි වුණා හොඳ VJ කාඩ් එකක්. මේක TI කියන එකේ තේරුම ටයිටේනියම් කියන එක. ඉතින් ටයිටේනියම් කාඩ් එකක් ගොඩක් ඔයගලන්ට හොඳයි. ඇත්තටම මේ VJ කාඩ් එකෙන් ඔයගලන්ට ගොඩක් performance ගන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝ එක දැන් අවසන් කරනවා.